ලෝකෙ තියෙන ලොකු නැෂනල් පාර්ක්ස් බලන්න යන්න සුවිශේෂී විදිහවල් තියෙනවා. ඉතින් අද එවර්ග්ලේඩ්ස් නැෂනල් පාර්ක් එකේ මේ එයාබෝට් ටුවර් එකක් යන්න ලෑස්ති වෙන්නේ. එයාබෝට් රයිඩ්ස් කියන්නේ හරිම ත්‍රිලිං එක්ස්පීරියන්ස් එකක්. පාර්ක් එක ඇතුලේ එයාබෝට් රයිඩ්ස් කරන්න පුළුවන් පාර්ක් සර්විස් එකෙන් අප්රූව්ඩ් ඔපරේටර්ස්ලාට විතරයි. මේ එහෙම තැනක්. ඔයාලා දන්නවනේ මේ එවර්ග්ලේඩ්ස් ට්‍රිප් එක ආවේ ප්‍රනීත්ලගේ ෆැමිලි එකයි අපි. මෙතනින් තමයි ටිකට් ගන්නෙ. එයාලගේ රෙස්ටොරන්ට් එකක් තියෙනවා. බලන්නකෝ ඒකේ තියෙන දේවල් මේ බෝඩ් එකේ. ඔව් ගන්න. ලසන්ති කැප්ස් අරන් ආව ගමන් අපි යමු බෝට්ස් ළඟට. යන් අපි යන්. Huh? Hey, come over here when you are ready. Airboats ගොඩක් තියෙනවා. ඒවා එයාර්ක්‍රාෆ්ට්ස් වගේ වාතයෙන් තමයි තල්ලුව ගන්න. වතුර මට්ටමට යටින් කිසිම දෙයක් නැහැ. ප්‍රොපෙලර්, එන්ජින් ඔක්කොම තියෙන්නේ උඩ. කොහොමද? ඒක එහෙන සද්දයි. ඔව්. අර ස්ටාර්ට් කළා නෑනේ. ඒක සද්ද නැත්තේ. අපේ බෝට් එක හොයාගන්න වෙනවා. ඒ අතරේ බලමුකෝ පොඩ්ඩක් මේවා එන්ජින් පැත්ත. මේ ලොකු පතුරු දෙක තමයි රඩර්ස්. ඒකෙන් තමයි බෝට්ටුව හරවන්නේ. එතකොට මේ ලොකු ප්‍රොපෙලර් එකෙන් ස්පින් වෙන ලොකු වායු ධාරාවක් පිටිපස්සට තල්ලු කරනවා. ඒ බලයෙන් තමයි බෝට්ටුව යන්නේ. එතකොට රඩර්ස් එහා මෙහා කරලා ඒ වායු ධාරාව හරවන්න පුළුවන්. එතකොට බෝට්ටුව හැරෙනවා. හරි පවර්ෆුල් එන්ජින් එකක්. ඇත්තටම සමහර එයාබෝට්ස් වල තියෙන්නේ එයාර්ක්‍රාෆ්ට් එන්ජින්ලු. අපි තාම අපේ එයාබෝට් එක හොයනවා. ඒක ගැන පැහැදිලි ඉන්ස්ට්‍රක්ෂන් එකක් නැති එක නම් අඩුවක්. ටිකට් ගත්තාම ඕනි කෙනෙක් එන්නේ බෝට්ටුවට නගින්නනේ. අපි හොයන්න ඕනේ. බලමු මෙයා මොනවද කියන්නේ කියලා. තව තැනකට යන්නලු. ගිහිල්ලා බලමු ඉතින්. බලමු අරකද කියලා අපේ බෝට් එක. එහෙම කියන්නකෝ. දැන්නේ දන්නේ. ඒගොල්ලන් එයාබෝට් ටුවර් එකට කලින් කරනවා ඇනිමල් ෂෝ එකක්. ඒකේ තමයි දැන් ඉන්නේ. මේ ලංකාවේ ඉන්න මිටි මහතයි ලොකුයි. ඔය මෝටිය පොඩි. මේ මෙතන එයාබෝට් එකක් තියෙනවා. මේක පෙන්වන්න හදන්නේ. ඇත්තටම වතුරට උඩින් මේ කියන්නේ ග්‍රාසස් හරි මොන හරි මාෂ් එකේ තියෙන දේවල් වලට උඩින් යන්න පුළුවන්. බලමු අපි ආයෙත් ඇනිමල් ෂෝ එකට ගිහින්. Right, okay. Wow, that's great. Nice. Okay, thank you. Not the head. Okay. It feels good. Awesome. What about you? I'm gonna stay right here until you do it. I'm pretty sure everybody's gonna be impatient. Yeah, that's what I thought. Doesn't smell bad. අපේ බෝට්ටුව ලෑස්තිලු. ඉක්මනින් යමු. අර අපි කලින් දැකපු කහපාට බෝට් එක වගේ නෙමෙයි. මේක ලොකු මල්ටි ෆැමිලි බෝට් එකක්. ඉතින් තමන්ගේ ගෲප් එකට එකට වාඩි වෙන්න පුළුවන් විදිහට බෝඩින් කරවනවා. ඒක හොඳයි. ඔක්කොම ලැබිද්ද කියලා බලන්නත් එපා.
එයබෝට්ස් හරිම සද්දයි විශේෂයෙන්ම හය ස්පීඩ් යනකොට ගොඩා කයනු යනවනේ ඒක නිසා නොයිස් ප්‍රටෙක්ෂන් තියෙන්න්න ඕන ති මේ ගොල්ලන් කොටන් වූල් දෙනවා කං බ්ලොක් කරගන්න දැන් හරි යන්න තමයි තියෙන්නේ ඔන්න එහෙනම් අපි පිටත් වුණා එයබෝට් සෆාරි එකකින් එවර්ග්‍රේඩ්ස් වල සුන්දරත්වය බලමු එයර්පෝර්ට්ස් හරිම ෆාස් නිසා ඒවගේම හරිම සද්ද නිසා ත්‍රිලිං එක්ස්පීරියන්ස එකයි සුන්දරත්වයයි මිසක් සත්තුනං එහෙමට දකිින් හම්බෙන එකක් නෑ තාම අපි නෝමල් ස්පීඩ් එකට ආවි නෑ දැන් අපි මේ යන්නේ ස්ලූ එකක ඒකන්නේ වතුර පිරුණු ග්‍රාස්ලන්ඩ් එකක් වගේ මේ හැබිටට් එකේ තැන තැන තියෙන තරමක් ගැඹුරු අගල් ඔන්න අපි හයියෙන් යනවා ඒ ඇත්තරම මේ 50% ස්ලෝ මෝෂන් ඇත්තම ස්පීඩ් එක සද්දෙත් එක්කම බලන්නකෝ පැයට හැතැම 60ක් වගේ ස්පීඩ් එකක් අපි ගන්න ඇති කියලා එක නියම එක්ස්පීරියන්ස එකක් ඇත්තටම පතුර වීසි වෙනවා ග්‍රාස්ලන්ඩ් එක වගේ දෙපැත්තය නැත්තන් කැලේ වගේ දෙපැත්ත ටිකක් මැංගරූ කැලයක් වගේ අතිම ෂෝ ඉනට අපේ පයිලට් ටිකක් වැඩත් පෙන්නවා මේ හයි ස්පීඩ් එකෙන් යනගමන් අපේ පයිලට් බෝට්ටු සම්පූර්ණයෙන් පැත්තට හැරෙව්වා ඒක මරු එක්ස්පීරියන්ස එක Alright guys, everybody enjoy the ride so far? Oh yeah. Perfect. So guys, welcome to the Everglades, also known as the River of Grass. මේ රයිඩ් එක හරිම ත්‍රීලිං එක්ස්පීරියන්ස එකක් තමයි හැබැයි මේ ස්පීඩ් එකයි සද්දෙයි සැලකු හම එයබෝට් රයිඩ්ස් කරන්න ඉතා විශාල ප්‍රදේශයක් තියෙන්න ඕන බලන්නකො යෝධ එවර්ග්ලේඩ්ස් ප්ලේන් එක එවර්ග්ලේඩ්ස් වලට නම් අක්කර 15 ලක්ෂයක් තියෙනවනේ හැබැයි බෝට්ස් වල යම් මොඩිෆිකේෂන් එකක් කරලා ලංකාවෙත් සමහර පාර්ක්ස් වල මේක කරන්න පුළුවන් කියලායි මට හිතෙන්නේ අපේ වැව්වල කලපුවල කරන්න පුළුවන් වැැව් එහෙමනම් ඉතින් ගැඹුරු නිසා අවධානම පොඩ්ඩක් වැඩි ඒකට මොනහරි දෙයක් කරන්න වෙනවා හොඳට පේනවා එවර්ග්ලේඩ්ස් වල ස්වභාවය බොහෝකොටම ෆ්ලඩඩ් ග්‍රාස්ලන්ඩ් එකක් වගේ හැබැයි මේ ට්‍රූ ග්‍රාස් නෙමෙයි සෝ ග්‍රාස් කියන සෙජ් එක දැන් අපි යන්නේ මේ සෙජ්ජ සුඩින් එය බෝට් එකකට තමයි මෙහෙම යන්න පුළුවන් නෝමල් බෝට් එකකට මේක කරන්න බෑ
මේ හරිය ස්ලූ එක හරිම ලස්සනයි. එලිගේට කෙනෙක් ඉඳී කියන බලාපොරොත්තු හොඳටම තිබුණා. ඒ නිසා හරිම හැමින් මේ හරිය ගියේ. බලන්න කර ගස්වල ඡායාව පේන ලස්සන වතුර කණ්ණාඩියක් වගේ. අන්න අනිංගා ඇමරිකන් ඩාටර්. ඔය ඉන්න යාළුව ඇමරිකන් ඇලිගේටර්. ගමන ඉවර වෙන්න කිට්ටු වෙනකොට තමයි එයාව හම්බ වුනේ. අර ඈත පේන්නේ අපි පටන් ගත්ත තැන පාර. ඔන්න අපේ එයර්බෝට් රයිඩ් එක ඉවර වෙලා. වෙලාව ගියා දැනුනෙත් නෑ ඇත්තටම. එහෙමනම් ඊළඟ වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. පරිස්සමින් ඉන්න.